कैमती कोटस्ल आयोजन आरंभ करें ट्रेडिंग पहासुकमा लबागा इति मे ऑनलाइन ट्रेडिंग पहासुकम लबागा मेके वाले पाड़ सिद्धवेन पुलवा इकट हेतु अभी किसीम धनवाक मे पहासुकम लबागेन आयोजन करण गिहाम मट ऑनलाइन ट्रेडिंग पहासुकम लबुनाम मम करप वेरदि एवगेम मट एके सिद्धवन पाड़गेन तमय अद मट कियाने इति मे देवा वाले कियाने ये देवा करण पा कियला हेम किन वाले दाने मेक वेरद कियला एम करोत् आट अनिवार्य पाड़े पड़वा एन सा मरपू वेरदि मं कि मट ऑनलाइन ट्रेडिंग पहासुक लभन गमा एवं याल करण अद वीडियो के दिना अभी एक कथा करम आई भवन के पीलिगल बिस् यूट्यूब चानेल तमाइ वाले थी आप यूट्यूब चानेल सब्सक्राइब कर दम सब्सक्राइब कर ला मे वीडियो के बल नेक मेको आट गोडक वेदगत वीडियो का वाले की अन्नी मई इनिस्टिंग वीडियो माला अटते तमाइ मे वीडियो को वाले गेरने मई इनिस्टिंग वीडियो माला तब वीडियो नमे तीनवा यह वीडियो नमे बड़ा कि मम वाले कीनवा एक हेतु तमाइ एक मम आयोजन रद्दी करप देवा मम करप वेरदि मट लभन लाभांश निन्न मे वगे तुर तुरुन कोटा से अभी आयोजन रि गोडकाय मुलिम कमती देमाइ ऑनलाइन ट्रेडिंग पाचक लबागा एक इत वाला रुपया लक्ष दिखा आयोजन मे ऑनलाइन ट्रेडिंग पहासुक लबागा वाला कोहमारी बल मे लक्ष दिख आयोजन ऑनलाइन ट्रेडिंग पहासुक लबागा वाला धन्यवादे ऑनलाइन ट्रेडिंग पहासुक लबागत्ता वाला किसी प्रयोजन मे अड्डू गाने मे अड्डू मुद्दे आयोजन ऑनलाइन ट्रेडिंग पहासुक लबागा ये वाले इतर कुटस्थल आयोजन वाला ऑनलाइन ट्रेडिंग पहासुक तिब्बक लुक प्रयोजन इत वाला इतर कोटस्थल पड़े आयोजन करता वाले ऑनलाइन ट्रेडिंग पास अवश्य कोटस्थल मिगन बल इवे तमंग पोर्टफोलियो की वटनाक बलगंडी एक इतर ऑनलाइन ट्रेडिंग पास बागत के तीरमा वाला पोटी मुद्दे की मे आयोजन पटंगंड ऑनलाइन ट्रेडिंग पास अनिवार्य लबादेन अलगे कोटस्थरव आयतने खाली गतवेदि एक हेतु कोटस्थरव आयतने वाले मे गुनक विधि अवबोधि लबादे वाले ऑनलाइन ट्रेडिंग पास लबादी कुटस्थरव आयतने पहासवा इधन कुटस्थरव आयतने अनिवार्य वाले वाला खाली आयोजन करगने ऑनलाइन ट्रेडिंग पास लबादेन मम मे की अंडी अन्नी मट ऑनलाइन ट्रेडिंग पास लबना मम करप वेरदि इत मे कि पाड़ना मे पाड़ वाला करगा पाकिदमा मे वीडियो का हदाने इधन उन्न इक पार ऑनलाइन ट्रेडिंग पास लबन मोयम खाले इतकोटे दें अभी तो मेके बैन पवर रेखा पिंडन एक बैन पवर रेखा मेके समार लगे ब्रोकर कंपनी अंदर न्याय मुद्दों को अंतर्गत विनो इत मे मेके अभी अपे कैश प्रमाण वड़ा अभी अत्तम अभी विन दी तमाइ अभी दवास्तना कैतुलते मेक गिवे कुहमारी इकपार मम दाने मुल खाली मेके कोटा सरगन इतकोटे दें दवास्तुन को इट पास ब्रोकर कंपनी को कावा मेक मे मम मेम एरगन इट पास मम दाने मे इकानी पोटी प्रमाण वैपुर पोटी मुद्दे एरगन इट पास दाने मेम अपे कैश प्रमाण तड़ा मुद्दे के ऐ थिंक एकिंग अभी कोटास अरगन के ऐ थिंक वाला यदे करा वाला नयट किसी मेला कोटास मिल दीगण इवे मैं ब्रोकर कंपनी अंदर नये मुद्दे वाला कोटास मिल दीगण अनेप एक हेतु अभी एक दवास्तु नक्त गिवन नोने इनसा एक करा वाले दाप कैश वाले अदाल कोटस थिंग एक तमाइ ये कारण वाले लबागन तीन पाड़े इतनी मम की अना तवदया उन्न एक पारा मत मतक विधि मे समागम भोगल ग्रेफाइट समागम मे समागमे सब डिविजन मट हरियट मतकने सब डिविजन कमी कोटस विभेदन करना सूदा मुना इतकोट मे समागम कोटसक मिल शीघ्र पटंग मम हेमदा मगी दें मग जीवित वेदगत्म पॉइंट कने उदयमेनवा हरियट लेस्ती नमेटेनवा कंप्यूटर इस दें बलागनी माकट ओपन इयटद नमे तीवच मम बल्ल बल्ल मुखदेन से टग्गा बैक रन तम बल इकट्ठेत टग्गा प्रॉफिट करगने मे दवसे लाभे अग्गाट पे दें मम बलागन हिट हिटे उन्न भोगल ग्रेफाइट मग दें रुपया अग्या दिखाग्या तुनग्या बेलव मे मेक अनवागे मे शेक अनव उडट उडट उडे अनव ऐति मट गे मुझे प्रॉफिट कंपला उन्न मम गत्ता गत्त मुखोनी
ගත්ත ගමන් ඒ කාලේ මට මතක විදිහට පොඩි නීතියක් තිබ්බා මේ 100ට 20ක් හරි 25ක් හරි නැග්ගයන් පස්සේ මේ සමාගමේ ඊට පස්සේ ගනුදෙනු කිරීමක් දෙන්නේ නැහැ ඊට පස්සේ ඒක අවසරයක් ගන්න ඕනේ වගේ මොකක් හරි ඊට පස්සේ ඔන්න එතනින් ඒ ඒ දවසට එච්චර තමයි ඒ මම ගත්තේ මට මතක විදිහට 35ට වගේ 36ෙන්ද කොහෙද ඉවරුණා මම ඔන්න එදා දවසේ ගියා ඊට පස්සේ කොහොම හරි ඊගාව දවසින් බැලුවා මේක විකුණ ගන්න ඔන්න ඊගාව දවසේ මිල පොඩ්ඩක් පහළට ආවා මට විකුණ ගන්න බැරි වුණා ඊට පස්සේ කාලයක් තියාගෙන හිටියා ඊට පස්සේ අඩු මුදලට විකුණන්න උනා මට මතක විදිහට වික්කේ රුපියල් 20 ගානකට දුහද එතනින් හොඳ පාඩුවක් කරගත්තා ඉතින් ඔයාලට ඒකෙන් ගන්න තියෙන මේ උපදේශය තමයි මේක අත්දැකීමෙන් මට ආපු දෙයක් ඒ නිසා ඔයාලට මම කියන්නේ ඒක කරන්න එපා කියලා ඒක අපි මේ කොටස් මිල දිගින් දිගටම ඉහළ යනවා කියලා ඉදිනදා බලලා ෂෙයාර්ස් ගන්න හොඳ නැහැ එහෙම ගත්තොත් එහෙම අපිට පාඩු වෙනවා ඉතින් ඔයාලට ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම ගත්තකම ඔයාලට අර දැකපු ගමන් ඉවසන්න බැරි වෙයි මේ රුපියල් 2ක් වැඩි වෙලා ෂෙයා යද්දි රුපියල් 3ක් 4ක් ඒ වගේම 750 760 මේ වැඩි වෙවි යද්දි ඔයාලට නිකන් මේක ගන්න ඕනේ කියලා හිතෙයි හැබැයි හැංගීම් වලට ඉඩ දීලා ෂෙයාස් ගත්තොත් අනිවාර්යයෙන්ම පාඩු සිද්ධ වෙයි ඒ නිසා ප්‍රවේශමෙන් මේ ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම ලැබුණ ගමන්ම ඔයාලා පාවිච්චි කරන්න ඒ වගේම ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම ලැබුණම තවත් කරපු එක වැරද්දක් තමයි මේ හැමදාම උදේට මම එන නිවුස් බලනවා දැන් නිවුස් කියන්නේ ෂෙයා මාකට් එකේ සමහර ලාවට සබ්ඩිවිෂන් වෙන්න පුළුවන් ඩිවිඩන්ඩ් වෙන්න පුළුවන් මේ වගේ නිවුස් බලලා මම මේ නිවුස් එකට අදාළ සමාගම ගන්න බලනවා සමහර ලාවට දැන් ඔය ඩිවිඩන්ඩ් එකක් එහෙම දෙන්නේ නැතු ඔය පොඩ්ඩක් ප්‍රමාද වෙලා ට්‍රේඩින් හොල්ඩ් එකක් එහෙම දුන්නොත් එහෙම කියන්නේ ගනුදෙනු කිරීම යම්කිසි කාලයකට අත්හිටෙව්වොත් එහෙම ගනුදෙනු වෙනකන් ඉඳලා මම කොටස් ගන්න බලනවා එතකොට මට හිතෙනවා අර ඩිවිඩන්ඩ් එකේ ප්‍රමාණය ගන්න පුළුවන් වෙයි ඉහළ ඉහළ විකුණන්න පුළුවන් වෙයි හැබැයි ඒව වැරදි ක්‍රම ඒව කරන්න එපා ඒක ඒක අපිට සාර්ථකව කරගන්න අමාරුයි ඊගාවට මේ ඔන්ලයින් ට්‍රේඩින් තියෙද්දිම කරපු තවත් වැරද්ද තමයි එකපාරක් ඊ චැනලින් කියන කම්පැනි එක මට මතක විදිහට රුපියල් ඒ කාලේ තිබ්බේ පහයි ගානකට වගේ ඒ පහයි ගානේ ඉඳන් ඔන්න 6ට ගියා 6.50ට වගේ ගියා මම හිතුවා මේ සමාගම ගත්තොත් මට ලාභයක් ගන්න පුළුවන් ඇයි කියලා ගත්තා ඊට පස්සේ ඒකිනොත් පාඩුවක් සිද්ධ වුණා ඉතින් ඒ නිසා මේ අපි කරන ලොකුම වැරද්දක් තමයි මේ ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම ගත්තම මේ අපි එදා මිල ඉහළ යන සමාගම් දිහා බලලා මේ සමාගම මිලදී ගන්න උත්සාහ කරනවා හැබැයි ඒක කරන්න අමාරු දෙයක්. ඒක ඒක අපිට සාර්ථක කරන්න අමාරුයි. අපි ගණිද්දි බොහෝ දුරට ඒක 10%ක් එහෙම නැත්නම් 15%ක් කියලා ගිහින් තියෙන. එතකොට අපිට පාඩුවක් වෙන්න තියෙන අවස්ථාව වැඩි. ඒ නිසා ඔයාලා ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම ගත්ත මේ මුදල නැති කරගන්න එපා. ඒක ආයෝජනයක් විදිහට කරන්න. කොටස් වෙන පොලේ තියෙන හොඳ සමාගම් තියෙනවා. ඉතින් හොඳ සමාගම් වල කොටස් අරගෙන ආයෝජනය කරන්න. ඒ වගේම අඩු මුදලකට තියෙන, ඒ කියන්නේ සාමාන්‍ය මුදලකට තියෙන සමාගම් මිලට ගන්න. ඉතින් ඒ වගේම මේ ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම තියෙද්දී ඒ කාලේ කරන තවත් දෙයක් කියන්නම්. හැබැයි මේක සාර්ථක කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලට සාර්ථක ප්‍රතිඵලත් කරගන්න පුළුවන්. ඒ වගේම අසාර්ථක වෙන්නත් පුළුවන්. හැබැයි මේක 50%ක් 50%ක් වගේ සාර්ථක වෙන්නත් පුළුවන්, අසාර්ථක වෙන්නත් පුළුවන්. ඔය මූල්‍ය වර්තයන දවස් තියෙනවනේ. දැන් හිතන්නකෝ අද දැම්මා යම්කිසි සමාගමක මූල්‍ය වාර්තාවක්. ඒ වාර්තාව නියමයි. ඒ කියන්නේ හොඳටම ප්‍රොෆිට් කරලා ඒ සමාගම. අනිවාර්යයෙන්ම එහෙනම් ඊගව දවසේ යම්කිසි සම්භාවිතාවක් තියෙනවා කොටස් මිල පොඩි අගයකින් ඉහළ යන්න. ඉතින් අපි දැන් ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම අපිට තියෙනවනේ මෙන්න මේකෙන් මේ සමාගමෙන් කොටස් ටිකක් අපිට අරගන්න පුළුවන්. අරගෙන අපි තියා ගන්නවා. හැබැයි එදාම විකුණන්න අපිට බැරි වෙන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් ওই රිපෝට් එක එන දවසේ වෙන සිද්ධියක් තමයි ටිකක් දුරට මිල ඉහළ ගිහිල්ලා එදාම ආයෙ මිල පහළට එනවා. හැබැයි මේ සතිය හරි මේ මාසය හරි ඇතුළත අනිවාර්යයෙන්ම මේ සමාගමේ කොටස් මිල රුපියල් කිහිපයක් හරි එහෙම නැත්නම් 10%ක් හරි මිල ඉහළ යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රමය මම දැක්ක සාර්ථක ක්‍රමයක් විදිහට. ඔයාලා මේ ඔන්ලයින් ට්‍රේඩින් අරගෙන මේ විදිහට ගනුදෙනු කරන්න යනවා නම් මේ ක්‍රමේ යම්කිසි මට්ටමක සාර්ථකත්වයක් තියෙනවා. හැබැයි මම ඒක 100%ක් නිර්දේශ කරන්නේ නැහැ. ඒකට හේතුව මම මේ දේවල් දැන් කරන්න යන්නේ නැති නිසා. ඉතින් ඔයාලට ඒ ක්‍රමේ ඕනනම් පොඩි ගානකින් මේ ට්‍රයි කරලා බලන්න පුළුවන්. ඒ වගේම මේකෙදි තවත් දෙයක් කියන්න ඕනේ. මේකෙදි දැන් අපි දැකලා තියෙනවනේ කොටස් මිල ඉහළ ගිහිල්ලා ආයෙ පහළට එනවා, ආයෙ පහළට ඇවිල්ලා ආයෙ ඉහළ යනවා. ඉතින් මේකෙදි ඔයාලා එකපාරම මේ ලොකු ගණන් කොටස් මිල දී ගන්න එපා. කරොත් හදිස්සියරි කරොත් කරන්න ඕනේ. ඔයා ඉස්සෙල්ලා කොටස් 500ක් ගන්න ඉන්නවා නම් කොටස් 300ක් විතර ගන්න. පස්සේ මිල පහළට එද්දි තව 200ක් විතර ගන්න. එතකොට අනිවාර්යෙන් ආයෙ මිල ඉහළට යද්දි ඔයාලට ඒ ටික ඔක්කොම දීලා හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේවා සාමාන්‍යයෙන් ආයෝජකයෝ කරන වැඩ නෙවෙයි. මේවා අර ඩේ ට්‍රේඩර්ස්ලා වගේ එහෙම කරන
කට්ටිය කරන වැඩ. ඒ නිසා මම ඔයාලට කියන්නේ මේ දේවල් පුරුදු වෙන්න එපා. හැබැයි මේ දේවල් වලින් අනාගතයේදී ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. හොඳට මේ දේවල් පුරුදු පුහුණු කළොත්. ඒ වගේම තව වෙනම ටෙක්නිකල් පැත්තක් තියෙනවා. ඉතින් මේවා මම මෙතන කියන්නේ නැහැ. ඔයාලට ඒ chart ඔක්කොම බලන්න පුළුවන් online trading පහසුකම ගත්තොත් එහෙම. ඉතින් මම කරපු වැරදි තමයි ඔය මං කිව්වේ. ඉතින් සාර්ථක කරගන්න පොඩි ක්‍රමයකට කිව්වා. ඉතින් ඒ වගේම අද වීඩියෝ එකක් මං දැම්මා මේ අද දවසේම දැම්මේ මේ වීඩියෝ එක මේ කොටස් වෙනද පුළුවන් ජීවිත කාලෙම ඔයාලට සල්ලි හම්බ කරගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ ආයෝජනයක් කරගන්න පුළුවන් ආකාරයක් මං කියලා දුන්නා වීඩියෝ එකක. ඉතින් බුද්ධිමත් ආයෝජකයා වීඩියෝ එකක් විදිහට ඒක මං ඔයාලට ගෙනාවේ. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඒ වීඩියෝ එකේ මම කියලා දුන්නා ඔයාලට මේ කොටස් වෙනද පුළුවන් ඒ කියන්නේ කොටස් මිල පහල යනවා ඉහළ යනවානේ මෙන්න මේ දෙආකාරයේදීම ඔයාලට සාර්ථක ආයෝජනයක් කරගෙන ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් ආකාරයක්. ඉතින් ඒක මම හිතන්නේ ඔයාලගේ ජීවිත කාලෙම ඔයාලට ලාභ හම්බ කරගන්න පුළුවන් හොඳම වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම අමතක නොකර බලන්න කියලා මම ඔයාලට හැමෝගෙම ඉල්ලනවා. ඉතින් මේ වීඩියෝ එකේදී මම කරපු වැරදි කිහිපයක් කිව්වා ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම ගත්තයන් පස්සේ. ඉතින් ඒ වගේම සමහර ලාවට මම කොටස් වල පොලේ ආයෝජනය කරද්දී කරපු වැරදිත් අනන්ත අප්‍රමාණ තියෙනවා. ඉතින් මේ දේවල් මම ඉදිරියේදී ඔයාලට කියලා දෙන්න එකින් එක ඒව කරන්න එපා කියලා තමයි කියලා දෙන්නේ. ඒ කියන්නේ කරොත් එහෙම ඔයාලට පාඩු සිද්ධ වෙනවා. ඉතින් අපිට කොටස් වල පොලේදී සාර්ථක වෙන්න පුළුවන් ක්‍රමය තමයි පාඩු අඩුවෙන් කරගෙන ලාභ වැඩියෙන් කරගන්න එක. ඉතින් පාඩු අඩුවෙන් කියන්නේ දැන් පාඩුවට වික්කොත් නම් අනිවාර්යයෙන්ම පාඩු වෙන. ඉතින් මම මේ ඔයාලට මේ මතක් කරලා කිව්වේ පාඩුවට විකුණු ප්‍රවස්ථාගෙන සමහරලාවට මට ඔන්ලයින් ට්‍රේඩින් තිබිලා මම මිලදී ගද්දි කරපු වැරදි තියෙනවා. ඒවා පාඩුවට විකුණුවේ නෑ. මිලදී ගද්දි තමයි ඒ වැරදි කරේ. තවත් එකක් මම කරා එකපාරක් හෝටලයක ෂෙයාස් අරගෙන මට මතක විදිහට ඒක මේ හෝටලයක ෂෙයාස් අරගෙනත් මට පාඩුවක් සිද්ධ කරගත්තා. ඉතින් මේ වගේ පාඩු සිද්ධ වෙලා තියෙනවා ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම තියද්දි අපිට මේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් අපි ගොඩක් දුරට ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම අරගෙන කරන්න යන දෙයක් නෙමෙයි ඩේ ට්‍රේඩින්. එහෙම නැත්නම් ඒ කෙටි කාලීන විකුණන්න යනවනේ ෂෙයාස් අරන්. ඉතින් මේකෙදි අපිට පාඩු වෙන්න පුළුවන්. ඒකට හේතුව මේ අපි නොදනුවත් කමෙන් මිලි ඉහළයි කියලා හිතලා මිලදී ගන්නවා. හැබැයි එහෙම මිලදී මිලි ඉහළ යන්නේ නැහැ. අපි අන්තිමට ඒ ෂෙයා එක ඇතුලේ හිර වෙනවා. සතියක් දෙකක් සති මාසයක් වෙනවා. අන්තිමට ඒ වුණාම ෂෙයා එකේ කොටසක මිල දැන් ඉහළ ගිහින් තියෙන එකක්නේ. ආයෙ පහළට එනවා. පහළට ආපු ගමන් අපිට පාඩු වෙන්න පුළුවන්. ඉතින් අපි විකුණන්න බොහෝ දුරට ඉඩ තියෙනවා. ඉතින් මේ දේවල් ඔයාලා දැනගෙන ආයෝජනය කරන්න. ඔයාලට වරදින්නේ නැහැ අනිවාර්යයෙන්ම. මේ වැරදි අපි වරද ඉතින් මම මේ කරපු වැරදි ඔයාලට කියන්නේ ඔයාලා මේ දේවල් කරන්න එපා කියලා. මේ දේවල් දැන් මම තේරුම් අරන් තියෙන නිසා ඒ වගේම සාර්ථක ක්‍රමයක් තිබ්බත් අනිවාර්යයෙන් මේ දේත් ඔයාලට කියනවා. ඉතින් ඒ හැමදේම කියන්නේ ඔයාලා මේකෙන් සාර්ථක දෙයක් කරගයි කියන බලාපොරොත්තුවෙන්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලා සාර්ථක ආයෝජක වෙනවා දකින්න එක තමයි මගේ එකම හීනේ. ඒ වගේම හැමෝගෙම හීනේ එක තමයි මේ කොටස් වෙන පුළ ආයෝජනය ගැන වීඩියෝස් හදන හැමෝගෙම හීනේ. අපි ඉගෙනගත්ත දෙයක් තියෙනවා, අපි දැනගත්ත දෙයක් තියෙනවා, අපි කරපු වැරදි තියෙනවා. ඒ දේවල් වලින් ඔයාලට දෙයක් කියලා දෙන එක. ඉතින් ඒක මම විතරක් නෙවෙයි YouTube එකට වීඩියෝස් දාන හැම කෙනෙක්ගෙම තියෙන එකම අරමුණක් වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා තමයි මේ දේවල් කියලා දෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මේ වීඩියෝ එකක් බලලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න පුරුදු වෙන්න, කමෙන්ට් එකක් දාන්න පුරුදු වෙන්න. ඒකට හේතුව මේ සාමාන්‍යයෙන් ඔයාලා දන්නා මේ කොටස් යන පුළ ආයෝජනය ගැන, ඒ වගේම මේ ව්‍යාපාර අංශය ගැන වීඩියෝ එකක් කරාම ඒකට ලයික් කමෙන්ට්ස් අඩුයි. සාමාන්‍යයෙන් අර ඔයාලා දන්නා දේශපාලනය ගැන ඒ වගේ වීඩියෝස් වලට ලයික් වැඩි, කමෙන්ට්ස් වැඩි. ඉතින් මේ වගේ වීඩියෝස් වලට ඔයාලා කීප දෙනා හරි බලන අය අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒක අපිට ලොකු ශක්තියක්. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක. මම හිතන්නේ ඔයාලට ජීවිතේ ගොඩක්ම ප්‍රයෝජනවත් වීඩියෝ එකක් වෙයි. ඔන්ලයින් ට්‍රේඩින් පහසුකම ගත්තම් මේ වැරදි කරන්න එපා කියලා මම නැවත වතාවක් කියනවා. ඉතින් සෝෂල් මීඩියා වල අපිව ෆලෝ කරන්න, ඔයාලට මොනවාම හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් බොහොම ස්තුතියි යාළුවා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.